හැර ප්‍රශ්නයක් නෑ ටිකක් මිනිස්සු වැඩිපුර ඉන්නවා ඒකේ ඇතුළේ. ඉතින් ඒක නිසා අපි හිතුවා ෂෙයාර් කාමරේ මේ විදිහට තියෙන්නේ මේ අද. ඊළඟට අපි මේ ඇවිල්ලා ඉන්නේ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් තරම් දෙනින් කොල්ලට පවු පොක්කු පැටියක්. තාමත් කිව්වා ඒ වල. ඉතින් අපි back to SLDiario. ඉතින් අදත් අපි ඔයගොල්ලන්ට shopping වීඩියෝ එකක් තමයි කරන්න හිතන් යන්නේ. ඉතින් අපි ඉස්සරින්ම අපි යනවා අපි එක්කෙනෙක් ඉන්නව පික් කරන්න අල්කිසස් වලින් ඩුබායි අල්කිසස් වලින්. ඉතින් ආව අරගෙන ඊට පස්සේ අපි තීරණය කරන්නේ මොනවද අපි ගන්න යන්නේ සුපර් මාකට් එකට තමයි යන්නේ බඩු ටිකක් ගන්න. ඒක අපි ගිහලා බලමු. අපි ඔයාට ඒ ගන්න කෙනාවත් පෙන්නන්නම් ඔයගොල්ලන්ට. එහෙනම් අපි ගිහලා බලමු. අද අපි shopping කරන්න යන්නේ අපිට නෙමෙයි ඒ කෙනාට ඒ ළමයාට. එහෙමයි ඉතින් දැන් අපි අතරම අද ගොඩක් වැඩ තියෙනවා අද අපි කරන්න. අපි ඊට පස්සේ එකයි ඉතින් මෙයාද නිවාඩු. ඉතින් මාත් ඉතින් නිවාඩුවක් දැම්මා ඒක නිසා. ඉතින් අපි හිතුවා අද වැඩ ගොඩක් තියෙනවා කරන්න. ඉතින් අපි සමාජ සේවයක් විදිහට අද කරන්න වැඩ ගොඩක් තියෙනවා. ඉතින් අපෙන් වීසා දාගෙන එන කට්ටියට අපිට කරන්න ගොඩක් දේවල් තියෙනවා. යාගොල්ලෝ වෙනුවෙනුත් අපිව විශ්වාස කරලා අපිට වීසා එකක් පාර දීලා ඉතින් මේ මිනිස්සුන්ගේ වීසා එක අපි දෙනවා වගේම අපේ විශ්වාස කරලා අපිට ඒක දෙන නිසා ඒගොල්ලන්ට මේ රටේ දෙයක් කරගන්න බැරි අවස්ථාවක් තිබුණා. ඉතින් ජොබ් එකක් හොයලා දෙන එකක් හිට හරි ගයක් හොයාගන්න මේ වගේ ගොඩක් දේවල් වලට අපිට වෙලාවක් තියෙන විදිහට අපි ඒගොල්ලන්ට උදව් කරනවා. ඉතින් ඒ වගේ දවසක් තමයි අද. ඉතින් අද අපි යන්නේ. ඉතින් ඒ වගේ මිනිස්සුන්ට අපෙන් හෙල්ප් එකක් ඕන වෙච්ච අවස්ථාවක අපි බෑ නොකිය ඒගොල්ලන්ට හෙල්ප් කරන්න තමයි යන්නේ. ඉතින් අපි බලමු කොහොමද දවසේ මේ වැඩ කටයුතු ටික වෙන්නේ කියලා. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. මොකද අපිට ගොඩාක් කෝල්ස් එනවා, ගොඩාක් මැසේජ් එනවා, කමෙන්ට්ස් එනවා. ඉතින් අපිත් ජොබ්ස් කරනවා. අපි ෆුල් ටයිම් මේ දේ අපි ෆුල් ටයිම් YouTubers ලවත් ෆුල් ටයිම් සමාජ සේවය කරන අයවත් නෙවෙයි. අපි ජොබ්ස් කරනවා. ඉතින් අපි දවස් 5ම වැඩට යනවා. ඉතින් පාන්දර නැගිටලා හවස් වෙලා තමයි ගෙදර එන්නේ. ඒ ඇවිල්ලා ඉතින් අපේ පර්සනල් දේවල් අපි ගන්න ඕනේ. අපේ පෞද්ගලික වැඩ කටයුතු ගොඩක් තියෙනවානේ අපිට කරන්න. ඉතින් අපි නිවාඩු දවසකට තමයි අපි යන්නේ මේ විදිහට වීඩියෝ එකක් කරන්න. ඉතින් සමහර කට්ටිය කෝල් කරලා මැසේජ් කරලා කියනවා ඔයගොල්ලන්ගේ රිප්ලයි එකක් නැහැනේ. ඔයගොල්ලන්ගේ මැසේජ් එකක් නැහැනේ එහෙම කියලා. අද ඩුබායි වලට වහිනවා. ඔව් අද මේ දැන් වහින පටන් ගත්තා. මේක මාරු ෆීලිං එකක් ඇත්තටම. මොකද අපි වැස්ස දකින්නේ මේ ලංකාවේ වගේ නෙමෙයි වහින්න නැති රටක් මේක. ඉතින් සීසන් එකෙන් ඒ කියන්නේ සීසන් එකක් මාරු වෙනකොට තමයි අපිට වැස්සක් දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් අදත් ඒ වගේ වැහි ඇඳිරියක් තියෙනවා මාරුම ලස්සනයි. ඉතින් හරි ආසම වැස්ස චුට්ටක් දකින්නේ. ඉතින් කියන්න ඕනේ අපි කෝල්ස් වලට ආන්සර් කරන්නේ සහ මැසේජ් වලට ඔයගලන්ට රිප්ලයි කරන්නේ එක්ක අපි නිවාඩු දවසක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් අපි රැට කාලා බීලා නිදහසේ ඉන්න ටයිම් එකකට තමයි අපි ඔයගලන්ට රිප්ලයි කරන්නේ. ඉතින් ඉවසිල්ලෙන් ඉන්න. ඉතින් ඒක තමයි කියන්න ඕනේ. හරි එහෙනම් ඉතින් අපිත් එක්ක ඉන්න. අපි වීඩියෝ කිවරනකම් ඉන්න. ඉතින් අපි බලමු අද දවසේ අපි මොනවද කරන්නේ. ඩුබායි වලට වැස්සහම මේ හැටි තමයි ඉතින් මේ. දැන් අපි යන්නේ අර මල්ලිව ගන්න. බලමු අපි කොහොමද ඉන්නවද ඇවිල්ලා එතෙන්ට. මම එන්න කියලා කිව්වා පෙට්‍රල් පම්ප් එක ගාවට. ඇවිල්ලා නැහැ වගේ පොර. ඇවිල්ලා නැහැ. ගිහිල්ලා ගමු ගෙදරටම ගිහිල්ලා ගමු. ඔන්න එනවා ඉතින් ඩබල් දුමින්දු තමයි මේ ඉන්නේ. ඉතින් විසිට් වීසා එකක් ඇවිල්ලා ජොබ් එකට මෙයා අපි තමයි ජොබ් එක සෙට් කරලා දුන්නේ. අපි මෙයාගෙන් ආව පස්සේ මීට. මෙයා ඉතින් අපෙන් තමයි වීසා එක දාගෙන ආවේ. මෙයාගේ නම තුමින්දු. තුමින්දු කොහොමද ඉන්නේ? හොඳයි ඉතින් ජොබ් එක. අපි දැන් දුමින්දුව ගත්තා. දැන් දුමින්දුව අරගෙන දැන් අපි තව පොඩි සමාජ සේවයක් තියෙනවා. එපාර්ට්මන්ට් එකක් බලන්න යනවා. මේ ලංකාවේ ඉඳලා එනවා ෆැමිලි එකක්. ඒගොල්ලෝට ඒක බලලා මම දැන් බලලා තින්නේ පින්තූරත් ඔක්කොම දාලා තින්නේ.
දැන් මම යන්නේ ඩිපොසිට් කරන්න සල්ලි ඩිපොසිට් කරලා ඒගොල්ලන්ට කමිෂන් එකකුත් දෙන්න ඕන ඒකත් දීලා මම දැන් එන්න තමයි යන්නේ. ඉතින් ඒකත් මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට අපේ මේ වීඩියෝ එකේ. ඒක ඇත්තටම ලොකු සේවයක් නේද? ඉතින් අපෙන් ලීස් එක දාගත්තා යයි මිනිස්සු අපි හරහා. ඉතින් ඒ ගමම ඒගොල්ලන්ට ෆැමිලි එක පිටින්ම ආපු ගමම ඉන්න තැනකුත් පුළුවන් නම් හොයලා දෙන්න කියලා කිව්වා. ඉතින් සාමාන්‍යයෙන් අපි එච්චර දෙයක් කරන්න අපිට වෙලාවක් නැහැ. ඉතින් අද අපි නිවන් දවසක්. ඉතින් ඒක නිසා අපි හිතුවා කමක් නැහැ. අපි ගිහිල්ලා යාළුවට මේ උදව් කරලා දෙමුයි කියලා. ඉතින් අපි දැන් යනවා ඒගොල්ලන්ට හරියන අපාර්ට්මන්ට් එකක් නෙමෙයි. මාස්ටර් බෙඩ්රූම් එකක්. ඒ කියන්නේ රූම්ස් දෙක තුනක් තව තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඩුබායි වල එහෙම රූම් එකක් ගන්නවා නම් සාමාන්‍යයෙන් ෆැමිලි වගේ රූම් එකක් තව කට්ටිය ඉන්න 2500යි 2700යි වගේ තමයි යන්නේ ඩිපොසිට් එක 1000ක් දීලා. මෙතන ඩිපොසිට් එක 500ට හම්බුණා මට. 2000ට රූම් එක ගන්න පුළුවන් වුණා. ඒ කියන්නේ මාස්ටර් බෙඩ්රූම් එකේ බාත්රූම් ඔක්කොම ඒගොල්ලෝ ෂෙයාරින් නැහැ. කිචන් එක විතරයි ෂෙයාරින්. ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ. මේ කමිෂන් එකත් 300ක් ඉල්ලනවා ඒගොල්ලෝ. ඉතින් අවුලක් නැහැ. ඉතින් ඒ පාකිස්තාන එක කෙනාට 300ක් දෙනවා. ඉතින් අපි ඒක කොහොමද වෙන්නේ කියලා ඉතින් බලමු ඉතින්. ඔයාලට පෙන්නන්න ඒක අපි. ඒකට ලේසින් හොයාගන්න පුළුවන් ඔයගොල්ලන්ට උනත් ලංකාවේ ඉඳලා එන්න ප්ලෑන් කරන් ඉන්නවනම් මෙහෙම බලලා පොඩක් අයිඩියාස් ගන්න. දැන් ඇවිල්ලා ඉන්නේ අල්නාදා වලට අර ඇපාර්ට්මන්ට් එකට ඩිපොසිට් එක ගෙවන්න. ඉතින් අල්නාදා මේක තියෙන්නේ මේ සහරා මෝල් එක පිටිපස්සේ තියෙන්නේ. ඉතින් ගොඩක් හොඳයි මේ පැත්ත. බිසි වෙන පැත්තක් තමයි හැමදේම තියෙනවා. සුපර් මාකට් තියෙනවා, බස් තියෙනවා, ටැක්සි තියෙනවා, හැමදේම ඩුබායිම තමයි. ඩුබායිම තමයි. දිනුනේ නේ. දිනුනේ මේ පැත්ත. හොඳයි. නෑ හොඳ පැත්තක්. නැති දෙයක් නැහැ. බලමු අපි ගිහිල්ලා එන්න දැන්. රූම් එක බලමු ගිහිල්ලා. Use next door. Next door. ඉතින් මේ විදිහට තනකින් තමයි යන්නේ. ලිෆ්ට් එක. You also working? Yes. Yeah. I'm working in a school in Dubai. Yeah. Dubai. Yeah. Today here. Okay, no problem. And ඉතින් අපි ඒ රූම් එක බලන්න ගියා. එතන අපිට හරි ගියේ නෑ. මොකද එතන මේ හැර ප්‍රශ්නයක් නෑ. ටිකක් මිනිස්සු වැඩිපුර ඉන්නවා. ඒකේ ඇතුළේ. ඉතින් ඒක නිසා අපි හිතුවා අපෙන් එන ඒ කපල් එකට ළමෙකුත් එක්ක එන නිසා පොඩි ප්‍රයිවසි එකක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඉතින් ඒක නිසා අපි හිතුවා එතන අපිට ගැලපෙන්නේ නෑ වගේ දැනෙච්ච අපි හිතුවා ඒගොල්ලන්ට ගැලපෙන්න එකක් නෑ කියලා. ඒක නිසා අපි දැන් වෙන තැනක් බලන්න යනවා. ගිහලා බලමු එතන විස්තර. මෙතන තුලච්ච තැන ඉඳලාම ටිකක් පිරිසිදු පාටට තියෙනවා. ඉතින් මම හිතනවා සමහරවිට මේ රූම් එක හොඳ වෙයි කියලා. අපි ගිහලා බලමු ඉතින්. Certo. This one? No, this one. Okay, this is the room. Oh, me, I think I didn't know you were. I think we have privacy. I didn't know. මේ කාමරේ මේ විදිහට තියෙන්නේ. මේ ඇඳ මේ අල්මාරියත් එක්ක දෙනවා මේ කාමරේ. අර අපි ගිහම දැන් ඒක රූම් එක හරිය නැහැ පිරිසිදු නැහැ. අර චාටර් ප්ලේස් එකක් තියෙන්නේ එහෙම ගෑනේ මිනිස්සු. කචබචේ වැඩි තන මිනිස්සු. ඉන්නේ මිනිස්සු කැමති වෙන්නේ නැහැ. ඔව්. මෙතන හොඳයි මෙතන වින්ඩෝ එකක් තියෙනවා. මේ මෙතන අපට ගන්න මෙල පිරිසිදු කරලා දෙයි. ඉතින් අපි ගානේ ඉතින්. ඒවෙම හොදලා කරලා ආයි බෑම කරින්න. හරි ඉතින් අපි ඒ රූම් එක බැලුවා. එන කපල් එකේ හැටියට මෙතන හොඳයි කියලා හිතුණා. ඉතින් අපි ඒක නිසා මෙතනට ඇඩ්වාන්ස් එක ගෙවුවා. ඒ මොකද දැන් එන කට්ටියට ඉතින් ඇත්තටම ඕනේ සේෆ්ටි එක. ඒ වගේම ප්‍රයිවසි එක. ඉතින් මේ දෙකම තියෙන තැනක් නිසා අපි එතන තෝරගත්තා. මේ මිනිස්සුන්ට හොඳයි කියලා අපි හිතනවා ඒ තැනනේ. ඔව් හොඳයි අනිවාර්යයෙන්ම හොඳයි. ඉතින් හරි ඒ වැඩෙත් කරා. එහෙනම් ඉතින් අපි ඊට පස්සේ අපි බලමු අපි මොනවද කරන්නේ.
ඉතින් ඊළඟට අපි මේ ඇවිල්ලා ඉන්නේ shopping කරන්න. කියන්නේ grocery shopping කරන්නයි. මොකද කැබින් බඩු ටිකක් ගන්න. ඉතින් කෙනෙක්ට මාසයක් විතර කාලෙ බිල ඉන්න පුළුවන් විදිහේ ප්‍රමාණය බඩු ටිකක් අරන් දෙන්න තමයි අපි මේ ඇවිල්ලා ඉන්නේ. මේ තාම ෂොප් එකට ගියා අලුතනේ. ඉතින් ඒක නිසා යාට අපි හදන්න බඩු ටිකක් ඕනේ කියලා අපිට හිතුණා. ඒක නිසා අපි හිතුවා යාට බඩු ටිකක් අරන් දෙන්න. कोई में अलग हुआ क्या कुकुल मस्ती බඩුටිකාරන් දෙන්නේ අර මල්ලිට තමයි ඉතින්. මේ මල්ලිට අපි මේ බඩුටිකාරන් දෙනවා. එයාට අතේ සල්ලි නැහැලු මාසයක් කන්න. මොකද පඩි හම්බෙන්නේ ඉතින් 10 වෙනි ගාද පොයලු. ඒකකන් බඩුටියක් කරන් දෙනවා යාට. This one 200. This 200. This one 100. So. This one land and a third one. So just start kala. Okay? Panna dala. අපි මේ මෝල් එක ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලලා නැත්නම් ඔයගොල්ලන්ට සම්පූර්ණ විස්තරය මේ මෝල් එක මොකක්ද, මේ වයි බඩු මිල කොහොමද ගණන් යන්නේ කියලා දැනගන්න ඕන නම් මේ වීඩියෝ එකත් ඔයගොල්ලන්ට ගිහලා බලන්න පුළුවන්. පොල් තෙල් කන්නේ නැහැ නේ. මේක නේද? කිලෝ 5ක් තියෙනවා. පිටරේ කැඩෙන හොඳේ. අල්ලගෙන පිටරේ ගන්න උඩට. දැන් තියන පිටරේ උඩට. එමේ හොඳයි. තේ බොනවයි. සුගර්. අර රබ පිටියකුත් තරම් දෙනවා ඉතින් කොල්ලට පවු කොක්කු පැටියක්. මල්ලිට ගත්ත බඩු ටික තමයි. ඉතින් බඩගින්න කාපු හින්දා අපි හිතුවා මොන හරි පොඩි දෙයක් කන්න. ඉතින් මේ දැන් හදන්නේ චිකන් ෂවර්මා දෙකකුයි ෆලාෆල් සෑන්ඩ්විච් එකකුයි. ඉතින් අපි ඉතින් ගොඩක් ෆේමස් කෑමක් QA වල. ඉතින් අපි ඒක කනවා. කාලේ ඉවරලා අපි මල්ලි වරලවන්න ගෙදර යනවා. ඉතින් අපි සවර්මා ටිකක් ගත්ත කන්න කියලා බඩගිනි යන ගමන්. ඒකද කියලා දන්නේ නැහැ වෙච්ච එක. පොඩි එකක් නැති. එක වගේ දෙකක් තියෙනවා නම් එක මගේ නෙවෙයි. එක වගේ දෙකක් තියෙනවා නම් මගේ නෙවෙයි. Brother, Which one is falafel here? 2 piece falafel diya? No, one piece. which one is the falafel? Chicken. ඉතින් අපි මෙහෙමම කන්න කියලා හිතුවා. Ini chicken. Chicken දෙන්න. Oku falafel. කර ගන්න. මේ තියන්නේ මගේ falafel sandwich එක. මේක දාලා තියෙනවා falafel. ඉතින් මේ මල්ලිව අපි දැන් බස්සන්න හදන්නේ. දැන් මෙයාට බඩු ටික අරන් දුන්නා අපි. දැන් ඉතින් එන යනවා මල්ලි. ඉතින් මේ මල්ලිගේ නම දුමිදු චාමර. ඉතින් මෙයා ගාල්ල පැත්තේ මෙයා විසිට් එක කරන් ආයේ මගෙන්. ඉතින් මෙයාට ජොබ් එකක් හොයලා දුන්නෙත් මම තමයි. ඉතින් එතන හොඳයි නේද මල්ලි? හොඳයි ඉන්න කට්ටියත් හොඳයි. හොඳයි නේ. වැඩ කරගෙන ඉන්න තින්නේ. මෙයා වැඩ කරන්නේ අල්කිසස් වල. ඉතින් එතන හොඳයි පාකිස්තාන් අය, ඉන්දියන්ස් අය තමයි ඉන්නේ. මෙයා තමයි ශ්‍රී ලංකන් කෙනෙක් ඉන්නේ. ඕනරුත් ගොඩක් හොඳයි. මෙයාට කන්න බොන්න බඩු ටිකක් ගත්තා 3-5 ඒවා ටිකකුයි. ඒ හාල් බඩු ටිකක් අරන් දුන්නා. මෙයාට උයාගෙන කන්න පුළුවන්. ඉතින් තනියම එතකොට අවුලක් නැහැ නේ ඒගොල්ලෝ. හැමදේම දෙනවා අනිත් ඒවා.
ඉතින් මේ මල්ලට වෙන්නේ අවුරුදු 19යි. ඉතින් මෙයාට ගේමක් ගහ ගන්න පුළුවන් නේ අවුරුදු 19 කියන්නේ 21ක් වෙද්දී අවුරුදු දෙක කරා කියන්නේ මේ රටේ හොඳ එක්ස්පීරියන්ස් එකකුයි මොනවා හරි මැච් එකක් ගහ ගන්න පුළුවන්. ඉතින් මෙයාට මේ දුබායි එනකොට මෙයාට ඉංග්‍රීසි මුකුත් දැනීමක් නැහැ. නමුත් දැන් දෙයනේ කියලා පොඩ්ඩක් අවුලක් නැහැ කරගෙන යනවා. අපිත් පොඩ්ඩක් උගන්නලා ගත්තා. ඒකින්ද මෙයා දැන් මැච් එක ගහන දැන් රස්සාවත් කරන් ඉන්නවා. දැන් ඉතින් මෙයාට අපි හොයන්න ඕනේ නැහැ. ඇත්තම කියනවා නම්. දැන් මෙයාට තනියම මේ ඩුබායි එකේ යන එන තැන් ඔක්කොම දේවල් කරගන්න පුළුවන්. ඉතින් මෙයා ඒ තත්ත්වෙට දැන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයා මොනවද එතන කරන්න තියෙන්නේ කම්පැනි? AC මේ ටෙක්නීෂියන් එකකින් ආවේ. ඔව්. දැන් ඉංග්‍රීසි පොඩ්ඩක් හදා ගන්න එක. ඔව්. මේ AC වලට දාන්නම් කියලා ලැබෙන මාසෙ ඉඳන් ඉංග්‍රීසි හදාගන්න. ඉංග්‍රීසි හදාගත්තට පස්සේ AC ලැබෙන මාසෙ ඉඳන් දානවා. එතකන් දැනට මොනවයි කරන්නේ? එතකන් දැනට සෝපා ගේමින් කරනවා. සෝපාවල් ක්ලීන් කරනවා සුද්දුන්ගේ ගෙවල් වලට ගිහිල්ලා එහෙම ඒගොල්ලෝ ඒ වගේ කොන්ට්‍රැක්ට් කරා ඒ වගේ අරගෙන කරන්නේ කියන්නේ අර කම්පැනියක් විදියට ටෙක්නීෂියන් කම්පැනියක් ඒ විදියටනේ AC මොනවා හරි තිබුණොත් ඒව හදනවා ගිහිල්ලා ඒව හදන වයරින් වැඩත් කරනවා ටයිල්ස් වැඩත් කරනවා හැමදේම කරනවා නේ මේන්ටනන්ස් ඔක්කොම කරනවා ඉතින් හොඳයි මෙයාලගේ කම්පැනිය හොඳයි වීසත් දැන් ලබන මාසෙ ඉඳන් ඇප්රූව් කරනවා කිව්වා ඒකත් හරි දැන් ට්‍රාන්ස්පෝර්ට් ඒවත් දෙනවා ඒකයි ඉන්න තැනක් තැනක් දෙනවා කෑම උයාගෙන ගන්න තමයි බඩු ගන්න ඕන අතින් නේ ඒකට අතින් සල්ලි නෑනේ හොඳ බඩියකුත් හම් වෙනවා ඉන්න කට්ටියත් හොඳයි ඇත්තටම සතුටින් මම වැඩ කරගෙන යනවා මේ අක්කට අයියට විසිට වෙන්න වැඩේ කරගෙන යනවා අපේ ඉතින් තාම මොනවා හරි උදව්වක් ඕනොත් නවා කියන්න ඉතින් මොනවා හරි කතා කරලා අපිට පුළුවන් උදව්වක් අපි කරන්න නැද්ද කරපු හැම දෙයකටම thank you so much හරි ඉතින් අවුලක් නෑ මේ අපි මේ වීඩියෝ එකක් දැන් ඉවර කරනවා ඉතින් මේ මල්ලිට මේකත් අර පෙඩ්නුවේ අපි අද day in life හින්දා ඒකත් අර අපි අද කරපු වැඩ කොටස තමයි අය වගේ තමයි අර අල්නාදත් ගිහිල්ලා අර රූම් එකක් බලපු එකයි ඉතින් මෙයාටත් අපි බඩු ටිකක් කරන් දුන්න එකයි ඒකත් එක්ක අපේ දවස ගෙවිච්ච විදිය තමයි අද අපි කරේ ඉතින් මේ මල්ලි ඉතින් හරි හොඳ අහිංසක කොල්ලෙක් ඒකයි මම හිතුවේ උදව් කරන්න කියලා ඉතින් රස්සාවක් හොයලා දීලා අතේටත් කන්න අතේ සල්ලි නැහැ මිනිස්සු ගාව ඉතින් ඒකටත් මම බඩු ටික අරන් දුන්නේ ඒ හින්දා ඉතින් කොල්ලා අහිංසක කොල්ලෙක් ඒකින්ද අපි උදව් කරනවා ඉතින් ඉස්සරහටත් එහෙමයි ඉතින් ඒකින්ද එහෙනම් අපේ වීඩියෝ එක බලපු හැමෝටම කියන්න තියෙන්නේ ඉතින් subscribe කරලා like එකක් දාලා comment එකක් දාන්න ඉතින් ඩුබායි වලට ඉන්න කවුරු හරි ඉන්නවා නම් හරියට හරි විදියට එන්න හරි කෙනෙක් ගාවට එතකොට ඔයගොල්ලන්ට මෙහි ඇවිල්ලා මැච් එකක් ගහන්න පුළුවන් ඒ කියන්නේ හරියට දෙයක් කරගන්න පුළුවන් ලංකාවේ මොනවා හරි ගෙවල් හදා ගන්න තියෙනවා නම් ණයක් බේර ගන්න තියෙනවා නම් ලොකු දෙයක් කරගන්න පුළුවන් හොඳ රටක් ඩුබායි එක. ඉතින් ඩුබායි එක කවදාකවත් මිනිහෙක්ට වරද්දලා නැහැ. හරියට හිටියොත් මොලේ තියෙනවා නම් ගේමක් ගහ ගන්න පුළුවන්. එතන ජොබ් එකට ගිහිල්ලා කියන්න බෑ මෙතන කන්න නෑ ඉන්න නෑ මෙතන බොන්න නෑ මෙතන නිදා ගන්න තැන වෙන රටක අය ඉන්නේ ලංකාවේ අය ඉන්නේ. එහෙම කියන්න එපා. කොහේ ආවත් මොන දේ කරන්න වුණත් බලාගෙන තමයි එන්න ඕන කට්ටක් කන්න. කටු කෑවොත් තමයි ඉස්සරහට හොඳ ගමනක් තියෙන්නේ. ඉතින් ඒකින්ද හැමෝටම කියනවා එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. මේ එහෙනම් මේ හැමෝටම බයි කියලා කියනවා.